හායි ගයිස්, ඉතින් ඔයාලට කොහොමද? මං ගෙනාව අර යකා බොයි එක්ක කා මල්ටිප්ලේ ගේම් එක. එහෙනම් අපි යකා බොයි එක්ක කතා කරමු. හෙලෝ. හෙලෝ. රේස් එක ගහමුද? අද කාර් ගේම් එකේ අපි ගේම් එකක් ගහලා බලමු. ඔන්න ඔයා 1 2 3 කියනවද? ඔයා කියන්නේ. පොඩ ඉන්නවා ඉස්සරහ ඇවිල්ලා වැඩි. 1 2 3. බලමු බලමු. මේ රේස් එක පදින ගමන් යාළුවනේ WhatsApp channel එකේ මං ලින්ක් එක කමෙන්ට් එකෙන් දාලා තියෙන දාන්නම්. ඒකට ෆලෝ කරන් යන්න. එහෙනම් අපි රේස් එක ගමු. ඩ්‍රිෆ්ට් එක කෝ තාම නෑ. දැන් එන්නේ. ඉක්මනින් හරවන්න. යකා බොයි. පෙරදුනා නේ. කන්න උඩින් යනවා. යකා බොයි උඩින් යනවා යාළුවා. හරි ඔයා ඉස්සරහම වෙලා ඔහොම ඉන්නකෝ මං පිටිපස්සේ ඉඳන් නැත්තම් ඔයා හිතනවා මගේ එක වේගෙන් යනවා කියලා. ඔන්න පටන් ගමු. 1 2 3. බලමු. මං පිටිපස්සේ ඉඳන් පටන් ගත්තේ. හෙලෝ යකා බොයි. ඔව් පොඩ පොඩ ඉතින් දැන් නැත්ද පිටිපස්සේ වැදුනා ටිකක් ඒකයි පොඩ්ඩ දැන් නැත්ද පොඩ පොඩ. මෙයාට වාහනේ වලට මං හිතේ ඩිස්ප්ලේ එක ටච් කරන් නෙවෙයි ඉතින් ඒකයි පොඩ පොඩ දන්නේ නැද්ද ඉතින්. ඔහොම තමයි ඔය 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 ගයි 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 හරි හරි එහෙනම් යාළුවනේ චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරන්න. අදට ඔච්චරයි ගෙනාවේ. එහෙනම් යකා බොයි. එහෙනම් යාළුවනේ සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරන්න. එහෙනම් කොල්ලෝ එහෙනම් බයි. අපි ගියා.